එක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න ඕන මතක ඇති. මේට මාස කීපයක් කලින් මම ගෙනාවා Intel CPU එකක් ගත්තොත් වාහන සද්ද ගණන් ගන්න එපා. ඉතින් ඔයාලා මීට මාස ගානකට මම මතක ඇති මම වීඩියෝ එකක් ගෙනාවා Intel CPU එක යූස් කරන නැත්නම් Intel PC එක හදන එක්කෙනෙක්ට එක එක ජෙනරේෂන් වලට ගැලපෙන එක එක motherboard එක සහ එක එක CPU වලට ගැලපෙන motherboard මොනවද කියලා පුංචිට අඳුර ගන්න පුළුවන් පුංචි දල වීඩියෝ එකක්. ඉතින් ඔයාලා ඒක බැලුවේ නැත්නම් මේ උඩ පෙන්න කාඩ් එකෙන් ගිහිල්ලා ඒක බලන්න තවද කරන්න එපා. ඉතින් ඒකේ දෙවෙනි එපිසෝඩ් එක විදිහට කරන්න කියලා හිතුණා ගොඩක් කට්ටිය ප්‍රේක්ෂක ප්‍රතිචාර හොඳ හින්දා AMD motherboard වලට ගැලපෙන AMD CPU මොනවද කියලා. ඉතින් පළවෙනි කාරණේ තමයි මම මේ කතා කරන්නේ AMD Zen Architect එකෙන් ආපු Intel AMD Ryzen CPU ගැන විතරයි. AMD K series එකෙන් ආපු AMD K8 CPU මොඩල් එක සහ K10 කියන CPU මොඩල් ගැන අද මීඩිය කතා කරන්නේ නැහැ. මොකද ඒ කියන මාධ්‍ය දෙක මේ වෙද්දි බෙල්ද පොලේ ඉවත් වෙමින් යන හින්දා. ඉතින් අද කතා කරමු AMD Zen Architecture එකෙන් ආපු AMD Zen Architecture එකෙන් ආපු AMD Ryzen motherboard වලට ගැලපෙන Ryzen CPU වලට ගැලපෙන Ryzen motherboard මොනවද? ඉතින් ඔයා Ryzen ගැන මොකවම දන්නේ නැත්නම් ඔයාට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි Ryzen CPU ගැන ඉගෙන ගන්න. ඉතින් අපිට Ryzen CPU ගැන කතා කරාම අමතක කරන්න බැරි දෙයක් තමයි මේ AMD CPU වල එන විශේෂත්වම හැකියාව තමයි ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ CPU එකේ pin PTම. ඉතින් හොඳට බලන්න මේ CPU වල ඔයාලට පේනවා ඇති මේකේ pin එක කොහොමද පිහිටලා තියෙන්නේ කියලා හරි අමුතු විදිහකට පේනවා ඇති. උඩු අතට තමයි මේකේ pin ටික තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේකේ CPU සොකට් එක ගත්තත් Intel CPU සොකට් එක වගේ නෙමෙයි. ඒකේ ඇතුළට කූරු ඒ කියන්නේ සීඩස් වගේ තමයි තියෙන්නේ. අර CPU එකට ආපු pin එක එක සම්බන්ධ වෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති CPU සොකට් එකට කොහොමද ප්‍රොසෙසරේ සම්බන්ධ වෙනවද කියලා ප්‍රශ්නයක් එනවා. ඉතින් ඔයාලට පේන්නේ ඇති මේ CPU එකේ ගත්තට පස්සේ දකුණු පස කෙළවර නැත්තම් කොළ වීඩියෝ වල වුණ වම් පස කෙළවර ඔයාලට පේනවා ඇති මේ විදිහට චූටි ත්‍රිකෝණ කෑල්ලක් වෙන් වෙලා තියෙනවා. මේ ත්‍රිකෝණ කෑල්ල ඔයගොල්ලන්ගේ CPU එකේ පේනවා ඇති මේ රවුන්ඩ් කළා ෆොටෝ එක මේ ෆොටෝ එකට සම්බන්ධ වෙන්න ඕනි. ඉතින් ওই විදිහ තමයි AMD motherboard එකට CPU එකක් සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ මීට කලින් ආපු AM2 කියන සොකට් එකේ CPU එකක්. ඉතින් ඒ වගේ තමයි මේ තියෙන්නේ AM4 කියන CPU සොකට් එක. ඉතින් Ryzen CPU යූස් කරන හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලන්ට AM4 කියන සොකට් එක තමයි හරියන්නේ. ඉතින් AM3 කියන සොකට් එක ඉන්නේ පරණ CPU වලට A10 වගේ AMD වලින් ආපු ඒවට. ඉතින් Ryzen CPU ගැන ගත්තම ඔයගොල්ලන්ට පේනවා ඇති වෙළඳ පොලේ අපිට දක්නට හම්බෙන ප්‍රධාන Ryzen CPU ගොඩාරියක් මම ඉතින් ඔයගොල්ලන්ගෙන් ගෙනල්ලා තියෙනවා පෙන්නන්න. පේනවා ඇති ඉතින් Ryzen actual මේ generation එකත් එක්ක ඔයාලට පේනවා ඇති AM4 සොකට් එකට ආපු ඉඳන් AM සොකට් එක ගැන ගැලපෙන Ryzen CPU මෙතන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති Ryzen 3000 5300G එක තියෙනවා. ඉතින් ওই විදිහට 5000 series එක තියෙනවා. ඊට පස්සේ 4000 තියෙනවා 3000 series එක තියෙනවා 2000 series එක තියෙනවා. Ryzen 3200G එක තියෙනවා. Ryzen CPU ගොඩාරියක් තියෙනවා. show more result කියලා ඉතින් මේ දැම්මට පස්සේ තවත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන සෑහෙන Ryzen CPU ගොඩාරියක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි Ryzen Zen Architecture එකෙන් ආපු home office use කරන හැම CPU එකක්ම මෙතන ඔයාලට පේනවා ඇති තියෙනවා දක්නට. ඉතින් මෙතනින් අපිට වෙළඳ පොලේදී දකින්න හම්බෙන්නේ ප්‍රධාන වශයෙන්ම CPU කාඩ තුනයි. ඒ තමයි AMD Ryzen එකෙන් එන මේ U series එක අපිට වෙළඳ පොලේ බහුලව දකින්න හම්බෙන්නේ නැහැ. ඉතින් එහම G series එක අපිට එදිනදා භාවිතයේදී පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙන X series එක ඔයාලට පේනවා ඇති. මේ X කියලා එන්නේ ගොඩක් high end CPU හරිය නිකන් K series එක වගේ ගොඩක් හොඳ CPU එකක්. ඉතින් එන්නේ නමක් නැති CPU කාණ්ඩයක් කියන ඔයාලට මතක ඇති. Ryzen ලගේ තියෙන නමක් නැති normal කාණ්ඩයක්. මේක Intel එකේ වගේ තමයි මේ CPU මොඩල් එක. ඉතින් ඔය තමයි Ryzen එකේ කියන ප්‍රධාන අපිට වෙළඳ පොලේ දකින්න හම්බෙන මොඩල් තුන. ඉතින් ඔය මොඩල් තුන ගියාට පස්සේ අපිට Ryzen එකක් PC එකට සම්බන්ධ කරන කලින් පුංචි දේවල් ටිකක් දැනගන්න තියෙනවා. ඒ තමයි මේකේ තියෙන motherboard වල විශේෂත්ව ගුණ ටික. ඉතින් ඔක Ryzen first gen PC එක build කරන එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් X370 කියන chipset එක තියෙන motherboard එක use කරන්න. ඒ කියන්නේ L3 CPU Radeon graphic තියෙන ඕන පොයිතරක මේකට support වෙනවා. ඉතින් B350 motherboard එකක් A32 කියන motherboard එක use කරන්න. ඉතින් මේ Ryzen වලටත් ඔයගොල්ලෝ Ryzen high end CPU එකක් දානවා නම් ඔයගොල්ලෝ මේ A32 B350 වගේ motherboard වලට යන්න එපා. ටිකක් හොඳ motherboard වලට අනිවාර්යෙන් යන්න අමතක කරන්න එපා. ඔයාලට පේන්නේ ඇති මොනවද ටිකක් high end motherboard කියලා. මේ X470 B450 කියන්නේ ගොඩක්ම high performance motherboard. මේවා මිල ගන්නොත් සාමාන්‍ය මේ CPU වලට වැඩි ගාණ වැඩි. ඔයගොල්ලන්ට පේන්නේ ඇති. ඊට පස්සේ ඉතින් ගත්තම AMD Ryzen
සෙකන්ඩ් ජෙන් එක ගත්තොත් එහෙම ඒකත් ඒ වගේම තමයි ලොකු වෙනසක් නැහැ කියලා ඔකට පේනවා ඇති. ඊට පස්සේ ඒක සෙකන්ඩ් ජෙන් එකේ රේඩියන් ග්‍රැෆික් normal series එක ගත්තොත් එහෙම ඔයගොල්ලෝ ඒකත් පේනවා ඇති. ඒකේ පුළුවන් expansion 70 කියන CPU එකට නගා motherboard chipset එක තියෙන motherboard එක නගා අපිට update එකකට යන්න. ඉතින් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම AMD Ryzen 3000 series එක රේඩියන් ග්‍රැෆික් තියෙන එකක් ඔයගොල්ලන්ට පුළුවන් expansion 70 කියන chipset එකට නගා මේක යන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ රේඩියන් 300 series එකේ ගත්තොත් එහෙම third gen එකේම onboard නැත්නම් රේඩියන් ග්‍රැෆික් එක නැති එක ඔයගොල්ලන්ට ඒත් යන්න පුළුවන් expansion 70 කියන එකට නගා. හැබැයි ඔයාලට A32 motherboard එක B350 X370 කියන motherboard මේකෙදි ඔයාලට පාවිච්චි කරන්න බෑ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට AMD Ryzen 4 gen එක වගේ යන්න තියෙනවා නම් එතෙන්දි ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා නැත්තම් 5th gen එකට වගේ ගියත් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ටික high end motherboard එකට යන්න. අර මම කලින් පෙන්නුවා වගේ expansion 70 වගේ හොඳ high end motherboard එකට යන්න. හරි එහෙනම් අපි බලමු දැනට ඇහිලා තියෙන latest motherboard එක තමයි AMD 5300G කියන CPU එක. අපි බලමු මේ CPU එකට කරන motherboard එක මොකක්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති AMD Ryzen 3500G 5300G CPU එකට ඔයගොල්ලන්ට පේනවා ඇති support කරන මොන වගේ motherboard ද කියලා මේකේ සඳහන් කරලා තියෙනවා ඔයාලට. AMD Ryzen Pro 4000 series කියන්නේ මෙන්න මේ Radiant graphics series කියන්නේ AMD G series CPU. ඉතින් මේ වේගකට වගේ support වෙන්නේ expansion 70 B550 ටිකක් ලොකු motherboard. ඉතින් ඒක අනිත් support motherboard වලට support කරනවා. ඔයාලට පේන්නේ නැති මොන motherboard දෙකට support කරන්න කියලා මේ දෙක විතරමයි. ඉතින් ඔය වගේ තමයි AMD ඒවා හොයාගන්න. ඉතින් මම හිතන මේ වීඩියෝ බලන ඕගොල්ලෝ යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඉතින් මේ වගේ දිගටම මේ වගේ හොඳ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරලා තියෙන තමතක් ගන්න එපා. ඒ වගේම අපේ Facebook group එකට channel join වෙන්න නැත්නම් join වෙන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ තියෙන අඩුපාඩු කමෙන්ට් කරන්න තමතක් ගන්න එපා. ඉස්සරහට ගියන මොන වගේ වීඩියෝස් එකද අමතක කරන්නත් එපා කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ හොඳ නම් like කරන්න කමෙන්ට් කරන්න share කරන්නත් එපා අමතක කරන්න එපා. එහෙනම් හම්බෙන කවුරුත් ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්.